හායි කොහොමද? ඉතින් මේ වීඩියෝ එක ගම්පහවට අවුරුදු 10ට අඩු බබාලා ඉන්න අම්මලාට. මේ කියන්න යන්නේ ඉන්ඩෝර් ප්ලේග්‍රවුන්ඩ් එකක් ගැන. මේකේ නම තමයි ප්ලේ ටවුන්. මේ ඉන්ඩෝර් ප්ලේග්‍රවුන්ඩ් එක තියෙන්නේ ගම්පහ ස්පා සුපර් මාකට් එකේ තර්ඩ් ෆ්ලෝර් එකේ. ඉතින් මේක උදේ 10 ඉඳන් රෑ 8 වෙනකන් තමයි ඕපන්. චාජස් වෙන්නේ එක බබෙක්ට පැයකට රුපියල් 900යි. බබාගේ පේරන්ට්ස්ලටත් මේකේ බබත් එක්කම ප්ලේ කරන්න පුළුවන්. විශේෂම දේ තමයි බබයි පේරන්ට්ස්ලයි සොක්ස් ගෙනියන්න ඕනේ. එහෙම නැත්තම් එතන පර්චේස් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලටත් ඉන්නේ අවුරුදු 10ට අඩු බබෙක් නම් මෙතෙන්ට යන්න අමතක කරන්න එපා.